Welcome to Paradise with Rice. අද අපි ඇවිල්ලා ඉන්නේ මේ hotel tour එකක් hotel tour එකක් කියලා දින මොකටද ඇවිල්ලා ඉන්නේ අද අපි ඇවිල්ලා තියෙන්නේ DOUBLETREE by HILTON Allamanda resort and spa කියන එකට අපි ගිහිල්ලා කොහොමද කියලා බලමු මේක ඇතුළේ තාත්තේ with එක Yeah, හොඳයි. So you use the arrow like this, okay down. When you remove, when it's green, it's so bad. Welcome. Thank you. You have safety here. Yeah. You got the laundry here. Alright, so if you need to wash clothes, you use this one. oh Alright. So this is the lights to the restroom. මෙන්න මේක තමයි washroom එක And you can use this to open a bottle. This is temperature for the air condition. yeah You can make coffees in the morning. You got a fridge here. you can please Yeah. Everything in the fridge for free. මේක තමයි අපේ room එක. මේක තමයි room එක TV එකක් තියෙනවා මාරම ලස්සනයි. මාරම facility ගොඩක් තියෙනවා. මේක තමයි අපි දෙන්නගේ bed එක. කොහොමද අපි bed එක Welcome. මෙතන අපිට food pack එකක් දීලා තියෙනවා welcome to Allamanda කියලා මාරම neat මාරම facility ගොඩක් තියෙනවා. අපි යන් ගියේ තියෙනවා අපේ balcony එක. Wow. මාරම ලස්සනයි. මෙන්න එයා අපිට ස්පා බාත් එකක් තියෙනවා මෙන්න තමයි තියෙන්නේ අපි ඉන්න room එක වෙන්න මේ වගේ view එක වෙන්නේ මොකද ඉතින් ඉතින් මාරම ලස්සනයි පිස්සුවදලා ස්පා බාත් එකක් තියෙනවා. ඒකට අපිට පල්ලෙහා pool එක තියෙනවා. snorkeling කරන්න. beach එක තියෙනවා මාරම ලස්සනයි beach එක glass water වගේ. මාළු බලන්න අනම් මනම් ඔක්කොම පුළුවන්. pool එකත් මාරම ලස්සනයි. පල්ලෙහා තියෙනවා. pool එක වෙනම ආරයි පෙන්නන්න. අපි දැන් මේ දවල් ආහාරය සඳහන්නේ ඊයෙන් ගහලා තියෙන්නේ කොට කෑල්ලේ ලී කොටන් වලින්. නිකලේ පිටියේ සරසලා. pool table එකකුත් තියෙනවා pool ගාව රැට. අර රෑට ගාව මෙයාලගේ බාර් එක මෙතන තියෙන්නේ. ocean view bar එකේ. මේ තමයි බාර් එක යන්නේ pool area එකට අපි තව ටිකකින් බහිනවද මොකද කරන්නේ අපි තාරිකින් බහිනවා. pool එක. swimming කරන්න. ළමාර හදිස්සි. ලස්සනයිනේ. අද beach එක බලාගෙන අපිට පීනන්න තියෙනවා. අපි යන් අර පැත්තට sun bed එහෙම දාලා කියනවා මේ හරිය මේක තමයි අපි ආපු hotel එක නේ අපි ඉන්නේ කොහේද අපිට හමුනේ ලක්ෂරි room එකක්. මේකේ තියෙන හොඳම room එක. අපි ඉන්නේ අර උඩම room එකේ. අන්න අර උඩම ඉන්නේ මේ facility ඔක්කොම තියෙනවා. අර මං හම්බුණා නේද කලින් අයියා කෙනෙක් එයා මේ resort chef. resort chef කෙනෙක් එයාගේ නම ලක්ෂිත එහෙනම් අපි දැන් දවල් ආහාරය ගන්නයි යන්නේ අපි lunch එක. අපි ඊළඟට ගම අපිට යන්න වෙන්නේ beach එකට pool එකට. එහෙනම් අපි කනවා සුපිරි
බයම් පූල් එක. පූල් එකට බහිමු. ඈ? අපිට ආසනයක් එන්න මොකද අත්තේ සුපිරිද කොහොමද යන්නේ යන්නේ පූල් එක ඉවරද බීච් එක. මහා ලස්සන බීච් එකක් තියෙනවා. ය ඒ අහන් අර ගලක් තියෙන එකට යන්න පුළුවන් දන්නේ නැහැ නේ අපි ඒකටත් යන්න බලමු කොෆි එකක් හදන්න යන්නේ. මෙන්න මේ කොෆි එක දාලා ස්පොසෝ එකක් බොන්න යක්. හරිද? ඊට පස්සේ මේක දානවා මෙන්න මේ ආකාරයට. කොෆි මැෂින් එක නේ ඔක. ඔව්. ඔක බලලා තියෙනවා. සුවඳ එකේ සුවඳනේ. thank you. අපිට වවුචර් එකක් හම්බුණා. කොක්ටේල් එකක්. අපි යම් බලන්න මොනවාද අපිට තියෙන කොක්ටේල් එක කියන්නේ. අපිට කොක්ටේල් එකක් තෝරගන්න කිව්වා. මොනවද ගන්නද?
Thank you very much. Bye, mage cocktail එක. Margarita. එන්ජොයි කරන්න ඉන්නේ. දැන් ඩිනර් එක ගන්න යන්නේ. අපි ගන්න යන්නේ. එළියට ආව අපි බැලකනි බීච් එක බල බල කන්න. බීච්. Thank you. right. මම ඔන්ලයින් 10 ගාම දෙන්නේ. හිතන්නේ. මේ තව අපිට සලාඩ් එකක් තියෙනවා. මේ හොටෙල් එකේ ලස්සන වගේම යාමක් තමයි. අපි එන හෙට උදේට හම්බ වෙමු. Good morning ඔයාලට. අපි දැන් නැගිට දැන් 7යි වෙලාව. පියන් එළිය බලන්න එළිය කොහොම දර්ශනයක්ද තියෙන්නේ කියලා. Wow. මොකක් ලස්සනයි. අද දැන් අපි බ්‍රෙක්ෆාස්ට් එක ගන්න යන්නේ. මොනවද සෑරස් ඉවර ඉන්න හවයි ලයින් එක. අපි යන්නේ මොනවද තියෙන්නේ? අපි දැන් බ්‍රෙක්ෆාස්ට් එක ගන්න යන්නේ. සිපිලි කෑමක් තියෙනවා. කෑමක් තියෙනවා බෙදාගත්ත ගොඩක් බඩගිනි. මේකේ තියෙනවා මම බෙදාගත්ත චීස්, ටෝස්ටඩ් පොටැටෝ, එතකොට චිකන් සොසේජස් මගේ නම් තියෙනවා සලාඩ් එකක්. සලාඩ් එකක් තියෙනවා. මේ ඒක මට ගන්න බැරි ඒක වුණා. අතන තියෙන්නේ. එකක් ගන්න ඕනේ. පෑන් කේක්. පෑන් කේක් එකක් තියෙනවා. ඔම්ලට් එකක් දාගත්තා. එහෙනම් අපි කන්නයි යන්නේ. Ayo. Ini kata awak tahu dah dah. Saya kepala. Nama ini dikatakan. Salah itu dah dulu. Nah jadi, kita maru. Kami sore. Ya. ඒක. Halo. Nudel apa? Oh, next. Mama දැක්ක දිහා ඔය අහ නූඩල් එකක් පෑන් කේක්. මම දැන් ආයෙ ගිහින් පෑන් කේක් එකක් කනවා. අපි දැන් යන්නේ ස්පා එකට. මේ මාර සුවඳයිනේ. මොකද ඇතුළට ගිහලා බලමු අපි. මේ බීච් එකේම ලස්සන වෙනවනේ. ෂේ.
ඉතින් මසාජ් එකක් දාලා උන්දලා. මසාජ් එකක් දාගමු ඈ. යන්නේ ලබ්ස්ටර් බලන්න. මේ පොයින්ට් එක අන්න අර ගල. අර පිටිපස්සේ පේන ගල බලන්න. යන්නේ. අපිත් එක්ක එන්නේ නා. එන අපි යන්. අපේ අම්මා. අර පිටරකට තියෙන තැන. මොකද්ද හදින්නේ? Cool eh? Oh! සීතලයි යාළුවෝ දැන් නම් සුපිරි ඈ. පට්ටනේ. චූටි යවුන් අර තියෙන්නේ. ඔව් අර ඉන්නේ කළු පාට ගුලියා. ඔය මාළු ඉන්නේ. මෙන්න අපේ හොටෙල් එක තියෙනවා. මේ තියෙන්නේ අපේ හොටෙල් එක. එන්න මේ දිගටම තියෙන අයිලන්ඩ් එක. මේක මෙහෙම එනවා. මේ ඇවිල්ලා අර කොනෙන් ඉවරයි අයිලන්ඩ් එක. එතනින් ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ එහා පැත්ත. එහා පැත්ත කියන්නේ ඕකෙන් වටෙන් කරගලා යන්න තියෙන්නේ. ඔන්න ඕක තමයි මෙහි අයිලන්ඩ් තියෙන්නේ. මේ විදිහට තමයි අයිලන්ඩ් තියෙන්නේ. ඔතනින් ඉවරයි. අපිට එක පැත්තකින් ඉඳන් අනිත් පැත්තේ කොන බලන්න පුළුවන් අයිලන්ඩ් එකේ. මේ තමයි අපි ආ පොට් එකේ view එක. ඔය තියෙනවා දැන් ලස්සන ගලක් තියෙනවා. ඉතින් යන්න පුළුවන් දැන් නැහැ. අර ඈත හෙන්න ලොකු ගලක් උඩ චූටි ගලක් උඩ නිකන් අර කොක්කක් ගාලා වගේ තියෙනවා. තියලා වගේ තියෙන්නේ. දැන් DOUBLETREE by HILTON එකට සමුදෙන්න යන්නේ. මාරම ලස්සනයි ප්ලේස් එක. දවස් දෙකක් නේ. දවස් දෙකක්. වන් නයිට් එකක් අපි මාරම ෆන් එකක් ගත්තා මේකේ. අපි වීඩියෝ එක දාන්න. ස්පෙෂලි තෑන්ක්ස් කරනවා මිස්ටර් ලක්ෂිත. ලක්ෂිත අයියා thank you very much අපිට කරපු උදව් වලට. ඔව්. එහෙනම් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අපිත් එක්ක දිගටම රැඳී සිටින්න. අපේ channel එකේ නම Paradise with Wife. අපිව subscribe කරන්න, like කරන්න, share කරන්න. අපේ වීඩියෝ බලන්න ඕන නම් අනිවාර්යෙන් bell icon එක click කරන්න. අපි ගිහිල්ලා එන්න. ඔබට සුබ දවසක්. Bye.